ఎస్ఏ మూవీ ప్లస్ ఇదిరిపాత్ కన్నా హ్యారీ పోర్ట్ సహా మాయాగల్ దొలస్తుని పరిచ్ఛేదే వషా కన్నాడియ నత్తల్లంగావి డిసెంబర్ మాసే మెద దినగ ఉదయసును హుంగ్వాడ్ సడి కీపయా కుసట హిమేన్ వెసే తిమిని గంగ గాల్ వీ తిమిని కురల్గే తలప్పావట నట మిన్ నోహు పసు పసిన్ గమన్ కిరిమ సందా హిమ బోళ కీపయా మాయావ లక్కల వీసిలిని ఉన్న దండువ మెంట లక్కల తిమిని కునాటు హరా లిపిగినే మెంట సటన్ వెందు బకమూనన్ కీప తిని గుడ ఆ పసు పియా మీరు పసు వెన్న తెగ్ హెగ్రీడ్ ప్రతికాల కరియ నివాడు ఆరంభ వెంత నది సిటీ ముసీయలమ దినాట అప్పాసుయే గ్రిఫిన్న పొదు కామరే సా ప్రధాన శాలావ గిన్నెన్ రత్తే తిమున సీతల కొడు ఐస్మెన్ మే తిమున పంతి కామర వల జనేన తద సీటు సులంగిన్ దెదరన్నిటివియ ఏ హెమట వడ అప్పాసుయే పహల భీమ్గే పెవతి ప్రొఫెసర్ స్నేప్గే పంతియ ఎహిది ఓన్గే ప్రాశ్వాస వాతే మీదు మస్సే ఉన్ నిదిరిపిటి నిహలగి అతడ సియల్లో పులువన్ను ప్రేమి తమనుసుం కాదేర్మన్ లంగ్వీ సిటీయోయ మాట హరిమ దుఃఖాయి ఎక్ సంయోజన పంతిగది డ్రాకో మెల్ఫోయ్ కీవే గెవాల్ వెల్డే అలవైపా ఇంద నాత్తల్ హొగ్వాడ్సన్ నవతి ఇన్ వినాయగన ఓహే కీవే హరి దిశ బలాగనే కేప్సా గోయిల్ హక హక గేవే సింహమాలు కషేరుకా కుడు కిరిమి సిరి హరి ఒన్ను నొసలకా హరియే క్రిస్ తనగావలిని పసు మెల్ఫోయ్ హిటియాడత్తడ తవత్ అప్రసన్న వీ సిరియే ಫ್ರಿದರಿಂಗ್ ಕಂಡಾಯ ಪರಾಜಯ ವಿಂಪಿಡಿ ಕುಳ್ಕಲವು ಹುಲಬನ ವೃದ್ಧೆ ಹ್ಯಾರಿ ವಿನ್ವಟ ವಿಶಾಲ ಕಟಕ್ಕೆತಿ ಗಸ್ ಕಿಂಬಿಸ್ಸೊಯನ್ನ ದೆಮ್ಮೊತ್ತೊಂದ ಕಿಯಮಿನ್ನ ಹಿನಾಗೆಸಿಮ್ ಉತ್ಸಾಹಗಳೆಯ್ಯ ಕಿಸಿವೆಕ್ಕೆ ವಿಹಿರುವಕ್ಲ ಸುನೊಸ್ತು ಉಬಾವೋಟು ಪೆಣ್ಣಿ ಮಂದೆ ಸಿಯಲ್ಲೊಮ ಹ್ಯಾರಿ ತಮ್ಮ ಕೊಸ್ಸುಂದು ನನಿ ಸಿಟೀಮಡೆ ಸಟನ್ ಕಲಾಯಿರುದಕ್ಕೆ ಏಗನ್ ಪುದುಮೆಯಂಟು ಪತ್ತಿ ಸಿಟಿಯೋಯ ಏಗನ್ ಕೋಪೇಟ್ ಸಹ ಏರಿಸಿಯಾವಟ ಪತ್ಮ್ಯಾನ್ ಫೋಯ್ ಹ್ಯಾರಿಟ ಹರಿಹಮ್ಮ ಪೌಲನ್ನೆತಿ ಗೆನ ಅಪ್ಪವು ಸಮಾಚಾರ ಕಿವಿನ ಪಟ್ಟಿಯ ಹರಿ ನತ್ತರ್ ಪ್ರೈವೇಟ್ ಡ್ರೈವ್ ನೋವನೆ ಕೆತ್ತೆಯ ಸತ್ಯಗಡ ಪೆರು ಪ್ರೊಫೆಸರ್ ಮೆಗುಣಗಲ್ ಪೆಮಿನಿ ನಿವಾಡುವ ನತ್ರವಿನ ಸಿಸುನ್ಗೆ ನಮ್ಮ ಲಯಸ್ತು ಅಕ್ಕದನ ವಿಟ ಹ್ಯಾರಿ ದೇವರನ್ನು ನೊಸಿತ ತಮ್ಮ ನಮ್ಮ ದುನ್ನೀಯ ಊಟ ತಮಾಗೆನ ಕಣಗಾಡು ಸಿತ್ತನೇನೆತ್ತ ಮೇ ಮೆತ್ತೆ ಕೋಟ್ ಲಬ್ನು ಹೊಂದಮ ನತ್ತಲ್ವನು ಎತ್ತೆ ವೀಸ್ಲಿಯುವರ ಚಾಳಿ ಬಲಿಮೇಲೆ ರೊಮೇನಿಯಾಡ ಅನ್ನಿ ಸಹ ರೋನ್ ಸಹೋಗಿ ದೇಶವಿರೋಧ ನೆವತು ಓನ್ ಸಂಯೋಜನ ಪಂಥಿ ಇವರವೇ ಅದ್ದಿ ಕೋಲ್ಡೋ ಹಾರಸ್ ಕರಮಿ ವಿಶಾಲ ಪೈನಸ್ ಕಸಕ್ವಿಯ ಎಹಿ ಪಾಲಿನ್ ವಿಶಾಲ ಪಾತ್ರ ದೇಹ ಕೆರಿಯ ಡೆಲ್ಲಿ ತಿಬುವದ ಮಹಾಸದ್ದಿನ್ ಹಸಿದಾನ ಹಣ ಹ್ಯಾಗ್ರಿಡ್ ಎಹಿ ಪಿಟುಪ ಸಿಟ್ಟಿನ ಬಾವು ಕಿಯಾಪೇವೆಯ ಹಾಯ್ ಹ್ಯಾಗ್ರಿಡ್ ಉದವ್ವ ಕೋಣೆದ ಅತ್ತು ಎತ್ತುಲೇನ್ ಹಿಸ್ತಮಿನ್ ರೊಣ್ಣಸುವೆಯ ನೇ ಏ ಕಹಾರಿ ಇಸ್ತುತಿ ರೋಣ್ ಪೊಡ್ಡ ಕಹಗಡವೆಂಡು ಪುಳುವಂದ ಓನ್ಗೆ ಪಿಟುಪಸಿನ್ ಮ್ಯಾಫೋಗಿ ಸೀತಲ ಗೆಲುವಿಲ್ಲಸಿನಿ ಒಯಾ ಸಾಲಿ ಗೀಯಕ್ಕರಿ ಹೊಯಾಗಂಡದೆ ಅನ್ನಿ ವೀಸ್ಲಿ ಮಂಗಿ ತನ್ನಿ ಹೊಗ್ವಾಡ್ಸಲಿ ಗೀಯಾಡ ಬಸ್ ಕ್ರೀಡಾ ಬಾರ್ ಕರುವೆನ್ನಿ ಇತಾಗಿನ ತಿನಿ ಒಯಾಗೆ ಪೌಳೆ ಇನ್ನೆ ತನಕ್ಕೆ ಬರುವ ಮರ ಹ್ಯಾಕ್ಟಿಡ್ಗೆ ಬೆಲ ಮಾಲಿಗಾವಾಗೇನಿ ರೋನ್ ಮೆಲ್ಫೋಯ್ ವೆತರ ಪಣಿ ದಿಸ್ನೇ ಪಡಿಪೆಲ್ ನಗ್ಗ ನಾವೆ ವೀಸ್ಲಿ ರೋನ್ ಮೆಲ್ಫೋಯ್ಗೆ ಖಬಾಯ ತಯಾರಿಯೇ ಯಾ ವಿಸ್ವ ಪ್ರೊಫೆಸರ್ ಸ್ನೇಪ್ ಕಸಬಿಡು ಬಸಿನ್ ತಮ್ಮ ಕೆಸ್ ಸಹಿತ ವಿಶಾಲ ಹಿಸ್ ನಮ್ಮ ಹ್ಯಾಗ್ರಿಡ್ ಕೀವೆ ಮ್ಯಾಲ್ಫೋಯಿಯಾಗಿ ಪೌಲಡ ಅಪಹಾಸ ಕರ ಕೋಹಮ ಉನ್ನದ್ ಗಹಗಾನಿಗೆ ಹೊಗ್ವಾಡ್ಸ್ ನೀತಿ ವೆಲ್ಡ ವಿರುದ್ಧ ಹೆಗ್ರಿಡ್ ಸ್ನೇಪ್ ಸಿಯುಮ್ ಲೆಸ್ ಕೀವೆ ಗ್ರಿಫಿನ್ ಡೋವಲಿ ಲಕ್ನು ಪಹಕ್ ಕಪನ ವಿಸ್ರಿ ಸತ್ತುರು ಏನ ಇಟುವಡ ಕಪಬು ನೆ ತೀಗ್ರ ಇಂಗ್ವಿನ ಹೆಮೋಮ ಮ್ಯಾಲ್ಫೋಯ್ ಕ್ರೇಪ್ಸ ಗೋಯಲ್ ಗಹ ತಳ್ಳುಗರ ಈ ಕೂರು ಬಿಮ್ಮಲಿ ಕೊಕ್ಕಣ್ಲ ಸಿನಾಸಿಮಿ ಎತ್ತ ನಿಂಗಿವತ್ತು ಗೀಹ ಮಮೆಯ ವಲ್ಲಗ ಅನ್ನಂಕೋ ದಾತ್ಮಿತ್ ಕಮಿಡ್ರೋನ್ ಕೀವೇಯ ಮೇಧಾವಸ್ಸಲಿಂಗ್ ಇಕ್ಕಿದ್ದು ಮಂಗ್ಯಾ ವಲ್ಲಗನ್ನ ಮಟ್ಟು ಉಂತಿನ್ನ ಪೇಂಡ್ ವೆಹರಿ ಕಿವಿ ಮೆಲ್ಫೋ ವೆ ಸ್ನೇಪಾಯ್ ಅಯ್ಯೋ ಗಣಂಗಂಡಿ ಪಣತ್ತಲ ಹೊಂದಟ ಮಲಂಗಯ್ಯ ಹ್ಯಾಗ್ರಿಡ್ ಕಿವೆ ಮಂಗ್ ಕಿಯಾನ್ ನಮ್ಮಿ ಅಮ್ಮ ಅತ್ತಕ್ಕೆ ಪ್ರಧಾನ ಶಾಲಾ ಬಲನ್ನೆ ತ್ಯಾಗ ಕಂಬುಣಾ ವಗೇ ತಿಯೇ ತಿದ್ದಿನಾಮ ಹ್ಯಾಗ್ರಿಡ್ ಸಹ ಹೋಗಿ ಗಹ ಪಿಟುಪಾಸ ಪ್ರಧಾನ ಶಾಲಾ ದಿಸಿಟ ಗೀಯ ಏ ಪ್ರೊಫೆಸರ್ ಮೆಗುಣಗರ್ ಸಹ ಪ್ರೊಫೆಸರ್ ಪ್ಲೇಟ್ ಶ್ರೀ ನತ್ತ ಸೆರಸಿರಿ ಕನ್ವಿನ್ಸಿಟಿಯ ಆಹಾ ಹ್ಯಾಗ್ರಿಡ್ ಅಂತಿಮ ಗಹಕಾರ ಆಯತ ಕೆಲವರಿಂದ ತಿಯನ್ನು ಪುಳುವಂದ ಶಾಲಾ ವಿಶೇಷ ಸಿಹಿಯ ಕರಗನ ತಿಮುನಿ ಹೋಳಿತಿ ಸಹ ಮಿಸಲ್ಟು ಬಿತ್ತಿ ಪುರ ಎಲ್ಲ ತಿಮುನಿ ಶಾಲಾಪುರ ವಿಶಾಲ ಗಸ್ ದೊಳ ಹಕ್ಕಿಯ ಸಮಹಾರ ಗಸ್ ಐಸ್ ಕ್ಯಾಬಿನ ತಿರಿಸು ನಾತರ ಸಮಹಾರೇ ವೈಟಿ ಬಂದ ಸಿಯ ಕಣ್ಣಿ ಎಲಿಯ ವೀ ತಿಮಿನಿ ಒಯಾಳಗ ನಿಮಾಡುವ ತಾವು ಕೊಚ್ಚರ ಕಲ ತಿಯನವಾದ ಹ್ಯಾಗ್ರಿಡ್ ಡೆಸ್ ವಿ ಎಗ್ ಹಾಯಿ ಹೆಮೈನಿ ಕೀವ ಆ ಐ ಕ್ಯಾನ್ ಹ್ಯಾರಿ ರೋಣ್ ನಾ ಬಿಟ
දවල් කෑමට කලින් පැය භාගයක් තියෙන අප පුස්තකාලයට යන්න ඕනි. ආව් ඔයා හරි. තම යෂ්ටි කෙළවරි රන් පැහැ බුබුළු මවා ඒවා අලුතෙන් ගෙනා ගසේ අතුවල එල්ලන් ප්‍රොෆස් ෆ්ලීච්වික්ගෙන් ඇස් ඉවතර ගනිමින් රොන් කීවේ, පුස්තකාලට? උන් පසුපස් ශාලාවෙන් ඉවතට මින් හැග්‍රිඩ් කීවේය, මේ නිවාඩු ඔන්න මෙන්න තියෙන ඔයාලා හරි උනන්දු ඉන්නේද? ඕ අපි වැඩ කරන්නේ නෑ හැරි උද්‍යෝගෙන් කීවේය. ඔයා නිකලස් ෆැමර් ගැන කියපු දවසින්දා අපි යා කවුද කියලා හොයනවා. ඔයා මොකක් කරනවා? හැග්‍රිඩ් ගැස්සුනේය. මේ අහන්න මං ඔයාලට කිව්වනේ කතා අරින්න, ඒ බල්ලා රකින්න දේ ගැන ඔයාලට වැඩක් නෑ. අපිට දැනගන්න ඕනේ නිකල්ස් ෆැමිලි කවුද කියලා විතරයි, තමයිනි කීවාය. ඔයා අපිට එක් කියලා අපි කරදර වෙන එක නවත්තන්න හිතනවා නම් මැරෙන්න. හැරි වහ කිවේ, අපි දැන්නවත් පොත් සිය ගානක් බැලුවා, එයාගෙන කොහෙවත් නෑ. අපිට පොඩි ඉඟියක් දෙන්න. මම දන්නවා මම කොහේ හරි එයාගේ නම කියෙව්වා. මම මුකුත් කියන්නේ නෑ, හැග්‍රිඩ් කියෙව්වේය. එහෙනම් අපිට මොහොයාගන්න වෙනවා, රොන් කීවේය. ඉන් පසු උන් තරහින් පුපුරන හැග්‍රිඩ් වෙතින් නිමත්ත පුස්තකාලය වෙත ගමන් කළහ. හැග්‍රිඩ්ගේ කලින් ෆ්ලැමල්ගේ නම් පිට වූ දවසේ සිට ඔවුන් නොව පොත් පුරා සොයමින් සිටිය. මන්දි ස්නේප් සොරකම් කරන්න යන දේ කුමක්ද සොයාගත හැකි වෙන ක්‍රමයක් ඔවුන්ට නොවුණි. උන්ට තියූ ගැටලු වූයේ නිකල් ෆ්ලැමල් පොතකට යාමට කළේ කුමක්ද නොදන්න නිසා. පටන් ගන්නේ කොහින්ද නොදන් සිටීමයි. ඔහු විසිවන සියවසේ ශ්‍රේෂ්ඨ මායාකරු පොතේවත් අපේ කාලයේ ප්‍රකට මායා නාම පොතේවත් හමු වෙන්නේ නැත. වැදගත් නවීන මායා සොයා ගැනීම පොතෙන් සහ මායාවී මෑත කාලීන දියුණුවීම් පිළිබඳ අධ්‍යයනයක් පොතෙන් දතුරු දහන්නේ සිටියේය. ඊළඟට ඇත්ත වශයෙන් පුස්තකාලයේ විශාලත්ව පොත් දහ දාය කොටස් රාක් දහස් ගන්න පටු තීරු සිය ගන්න. රොන් තෝරාගත් තීරුවක රාක්කවල පොත් තැනින් තැන අදමින් ඉන්න අතරේ හමයිනි තැමින් බැලීමට තීරණය කර විෂයන් සහ මාතෘකා ලයිස්තුවක් ඇදගත්තාය. හැරි තහනම් කලාපේ වෙත බෙමින් සිටියේ. කීප දිනක සිටම ෆ්ලැමල්ෙහි කොයි හෝ පොතක සිටී දැයි වූ සිතමින් උන්නේ. අවාසනාවට තහනම් පොතක් ලබා ගැනීමට ඔබට ගුරුවරයෙක්ගේ අස්සන් සහිත විශේෂ සටහනක් අවශ්‍ය වේ. එවැන්න තමාට කවදාවත් නොලැබෙන බව වූ දැන සිටියේ. ඒවායුවේ හොග්වාට්ස කවදාවත් උගන්වන්නේ නැති අඳුරු මායාවන්ය. ඒව කියවන්නේ උසස් සහ ප්‍රබල අඳුරු මායාවන්ටෙහි ආරක්ෂාව ගැන හදාන්න වැඩිහිටි සිසුන් පමණි. මොනාදලා මේ ඔයා ඔය හොයන්නේ? මුකුත් නෑ හැරි කීවේය. පුස්තකාලාධිපතිනිය මැඩම් පීන්ස් ඔහුට පිහාට දූවිලි පිසිනකින් තට්ටු කළාය. එහෙනම් මෙතනින් ගියොත් හොඳයි, යන්න යන්න එළියට. තමන් ඉක්මනින් සිතා කතාවක් ගොතා නොගැනීම ගැන දුක්කමින් හැරි පුස්තකාලින් එළියට ගියේ. ඔහු රන් සහ හමයින් ෆ්ලැමල් ගැන මැඩම් පින්ස් කෙන් නොඇසීමට දැන්ටම තීරණය කර තිබිණි. ඇයට ඒ ගැන කිව හැකි ඒවාව ඔවුන්ට විශ්වාස වුණත් ස්නේප් තමන් කරන දේවල් ගැන තොරතුරක් යාමට ඉඩ තැබිය නොහැක. අනිත් දෙදෙනා මොනාහ ලැබුණද බැලීමට හැරි එළිය කොරිඩෝවේ රැඳුණිය. නමුත් ඔහුට වැඩි විශ්වාසයක් තිබුණේ නැත. ඔවුන් සද්දකත් තිස්සේ බලමින් සිටිය පන්ති අතරතුර ඔවුන්ට වැඩි කාලයක් නොලැබුණ නිසා එය පුදුමයක්ද නොවීය. ඔවුන්ට අවශ්‍ය වූ මැඩම් පීන්ස් බෙල්ල ළඟ හුස්ම ගන්නේ නැද නිදහසේ දිගටම සොයා බැලීමකි. විනාඩි පහකට පසු රොන් සහ මයිනි තම හිස්වනමින් ඔහුට එකතුය. ඔවුන් දවල් කැමිට කියෝය. මන් නැති අතර ඔයාලා දිගටම බලනවා නේද? හමයිනි අසුවාය. ඔයාලට මොනාහරි හම්බුණත් මටත් බකම උණෙක් කියවන්නේ. ඔයාට පුළුවන් ඔයාගේ දෙමාපියන්ගෙන් අහන්න එයා ෆ්ලැමල් ගැන දන්නවද කියලා. රොන් කීවේ එයාලගෙන් අනික පරිස්සම්. හොඳටම පරිස්සම්. එයාලා දෙන්නම දත් දොස්තරලා, හමයිනි කීවාය. නිවාඩු ආරම්භ වීමත් සමග හැරීට සාරොන්ට ෆ්ලැමල් ගැන බොහෝ දේ හිතන්න කවුද කාලයක් ලැබී තිබුණේ. ඔවුන්ගේ නිදර කාමරයේ වූ යෝන් දෙදෙනා පමණක් වුවද පොදු කාමරයේ සාමාන්‍ය දිනවට බොහෝ දුරට හිස්ස පැවතනින් ගිනි උඳු නසන මුහොඳ අත්පුටුවල් ලබාගෙන දෙදෙනාටම හැකි විය. පැය ගණන් වාඩි වී ගෑරුප්පුව ගැසීමට හැකි ඕනෑම දෙයක් කමින් දෙදෙනා මැල්ෆොය නිරපීමෙන් ලක් කිරීමට සැලසුම් හදමින් සිටියෝය. ඒවා ක්‍රියාත්මක කළ නැති තත්ත්වය ඒවා වුණත් ඒවා ගැන සාකච්ඡා කිරීමද විනෝදජනක විය. රොන් හැරීට මායා චෙස් ඉගැන්වීමටද පටන් ගත්තේය. එහි ඉත්තන් පණ ඇති ඒවා වීමට අමතරව ඒ සම්පූර්ණයෙන් මගල් චෙස්මින් විය.
ඒ නිසා මේවා යුද්ධය හෝ ඇත්තම යුද්ධ සෙබළුන් බව පෙන්වුනි. රොන්ගේ චෙස්සිත් අනිතා පරණසා කඩතුළුේ බාය. ඔහුට අයත් හැමදේමෙන් ඒකත් මුලින් ඔහුගේ පවුලේ කාට හරි වැත්ත තිබූ එකකි. මෙහිදී ඒ ඔහුගේ සීයයි. කෙසේ වුවත් පෑනි චෙස් මිනිසුන් පැසුනේ නැත. රොන් ඔවුන් ඉතා හොඳින් දැන සිටිය ඔවුන් ලවත් තමන්ට අවශ්‍ය දෙ කරගැනීමට කිසිම කරදරයක් නොවිය. සීමස් ෆිනිගන්දුන් චෙස් මිනිසුන්ගෙන් හැරී ක්‍රීඩා කළේය. ඔවුන් හැරී විශ්වාස කළේම නැත. ඔහු තවමත් දක්ෂ ක්‍රීඩකයක් නොවන නිසා ඔවුන් නිතරම නොයෙකුත් අවවාද දෙමින් නෝට කෑ ගැසුවේය. ඒ පැටලින් සාගත විට මාව එහෙට යවන්න එපා. ඔයාට පේන්නේ නැද්ද යාගේ නයිට්වරයා යාව යවන්න. යාව නැති වුණාට අපිට පාඩු නෑ. නත්තරේ හැරි නින්දට ගිය පසුදින් ලැබෙන කෑමසා විනෝදය ගැන සිතමිනි. නමුත් තෑග් ගැන්නම ඔහු බලාපොරොත්තු වීම නැත. කොහොම වුණත් පස්දා වූදේ මවදි විට පළමුවෙන්ම ඔහුගේ ඔහු දුටුවේ ඇඳ පාමුල තිබු කුඩා පාර්සල් පොදියකි. සුබ නත්තලක්. හැරි නැගිට තම් පිට කබා ඇඳිද්දී රොන් නිදිමත කීවේය. ඔයාටත් හැරි කිව්වේ මේ බලන්නකෝ මට තෑගි හම්බෙලා. ඔයා මොනවද බලාපොරොත්තු නේරාබුද? රොන් තම් පොදිය වෙත යමින් ඇසුවේ හැරිගේකට වඩා ගොඩාක් ලොකු විය. හැරි උඩම තිබු පාර්සල් අතර ගත්තේ දුඹුරු පාට ගණන් කඩදාසිය කොතා හැරිගේ නම කුරුටු ගෑ හැග්‍රීඩ්ගෙන් ආයකකි. එහි ඇතුළත ගොරෝසු ලෙස ලීයෙන් කැපූ බට්නලාවක් විය. ඒ අනිවාර්යෙන් හැග්‍රීඩ් විසින්ම කපන ලද්දක් විය යුතුය. හැරියේ පිම්බිමින් ඉන් මදක් බකමූණෙක් ගෙවැනි හඬක් විය. දෙවැනි ඉතා කුඩා පාර්සල් සටහන සහිතකකි. ඔබගේ පණිවිඩය ලැබුණා. මෙහි ඔබගේ නත්තා තෑග තිබේ. වර්නන් මාමාගෙන් සහ පෙටුනිය නැන්දාගේ සටහනට පැන්ස පණහේ කාසියක් තබාලවත් විනි. ඒක හරි මිහිතවත් තියෙන්නෙ ලියලා තියෙන්නේ හැරි කීවේය. රොන් පැන්ස පනා ගැන බොහෝ උනන්දුය. අමුතුයි අමුතු වැඩයක්. මේ සල්ලිද? ඔය එක ගන්න. රොන් ඒ ගැන සතුටු ආකාරය දෙස බල සිනාසිමින් කීවේ. හැග්‍රීඩ් මගේ නැන්දයි මාමා. එතකොට මේක කවුද? මම දන්නවා අරක්කාගෙන්ද කියලා. රෝස පාට හැරිමින් අපිළිවෙල පාසටගෙන ඇඟිලි දික් කරමින් රොන් කීවේය. මගේ අම්මා. මම අම්මට කිව්වා එයාට තෑගියෙන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්නවා කියලා. අයියෝ. ඔහු කෑ ගැසුවේ. එයා ඔයාටත් වීස්ට්‍රි ජර්සියක් හදලා. හැරි පාර්සලීලා විවෘත කරන්නේ ගණකම් අතින් ගොතපු එමරල් කොළපැ ජර්සිය ස විශාල ගෙදර හදු ෆජ් කේක් පෙට්ටියක් හමු විය. හැම අවුරුද්දෙම අපිට ජර්සියක් ගොතනවා. තම් පාසල් දිගනමින් රොන් කීවේ. මගේක හැමදාම් මෙරුන් පාට. අනේ යා කොච්චර හොඳද. හැරි ඉතා රසවත්තු ෆජ් කේක් කෑල්ලක් රස බලමින් කීවේය. ඔහුගේ ඊළඟ පාසලද රස කැවිලි විය. ඒ හැමයිනි ගෙන්නා විශාල චොකලට් ගෙම්බම් පෙට්ටියකි. ඉන් පසු ඉතිරි වූ එක පාසලයක් පමණි. හැරි ඒ අල්ගෙන අත ගෑ බලුවේය. ඒ ඉතා සැහැල්ලු විය. ඔහුවේ දිග හැරියේය. දියාරු රිදීමේ අලු පැහැයමක් ලිස්සා පොළොවට වැටිණි. මේ පොළොවේ මත රැලි ගැසී තිබුණාද රොන් ගැසුනේ. මම ඕවා ගැන අහලා තියෙනවා. ඔහු හැමයිනීගෙන් ලැබුණු සියලු රස මෝංච් පෙට්ටිය අතරමින් අහසින් කීවේය. ඒක මම හිතන දේ නම් එහෙම ගොඩක් දුර්වලයි. ගොඩක් වටනවත් එක්ක. මොකද්ද ඒක? හැරි රිදී පාටින් දිලිසෙන් රෙද්ද අහුලා ගත්තේ. ඒ ඉතාම තමුදු ලෙස අතට දැන්නේ. හරියට වතුරෙන් ගොතපු රෙද්දක් වගේ. ඒ අදිසි ලෝගුවක්. රොන් විශ්වාසයෙන් කීවේය. මට විශ්වාසයි ඒ ගැන. ඇඳලා බලන්න. හැරි ඒ තම්මු රේසලින් පන්න දිම රොන් හූ තිබ්බේ. ඔහෝ ඒකත් තමා පල්ලෙහා බලන්න. හැරි තම කකුල් දෙක බැලූ නමුත් ඒවත් තිබුණේ නැත. ඔහු අහා කණ්ණාඩි බැලුවේ. ඔහුගේ ප්‍රතිබිම්බය ලෙස පාවෙන හිස පමණක් දක්නට ලැබුණේ. ඔහුගේ සිවුර සම්පූර්ණයෙන්ම අදිසි වී තිබිණේ. ඔහු ලෝකව හිස මත රැද්දින් ඔහුගේ ප්‍රතිබිම්බය සම්පූර්ණයෙන් අතුරුදාන් විය. අන්න ලියුමක්. රොන් කීවේ ඒක තිබෙන ලියුමක් වැටුණා. ඔහු ලෝගුව ගලවා ලියුම අතර ගත්තේය. ඒ ඔහු කිසිදින් දැක නොතු මිදුනේ පටු වැල්ලකුණෙන් ලියා දෙන්නේ. ඔබේ පියා මියේ යමට පෙර මේ මගේ බාරේ තබලනදී. ඒ ඔබට බාර දීමන මේ සුදුසු කාලය. ඒ හොඳින් පාවිච්චි කරන්න. ඔබට සුබ නත්තලක් වේවා. එහි අස්සන නොවිය හැරි ලියුම දෙස බලා සිටියේය. රොන් ලෝගුව අගය කරමින් සිටියේ.
මම මේකක් වෙන ඕන දෙයක් කරනෝ කීවේ. ඕනම දෙයක්. මොකද්ද ප්‍රශ්නේ? මුකුත් නෑ හැරි කීවේ. ඕට අමුත්තක් දෙන්න. ලෝකේ මේ කවුද? අත්තන මේ කෝගේ තාත්තට ඇති වෙලා තිබ්බේද්ද? ඔ කිසිවක් කීමට හෝ සිතීමට පෙර එක්වරම කාමරේ දොර ඇරි ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් විස්ලි ඇත්තට පැන්නේය. හැරි වහලෝග නොපෙනෙන තැනක තිබුවේය. ඔහු ඒ ගැන සවත් අය දැනගන්නට කැමති වෙන්නේද? සුබ නත්තලා. ඒ මේ බලන්න හැරීටත් ඊස්ට්‍රි ජර්සියක් හම්බ වෙලා. ෆෙට්සා ජෝර්ජ් දෙන්නා නිල් පැහැ ජර්සි ඇඳ සිටියෝය. එක කහපාළින් ලොකු එෆ් අකුරුකුත් අනික ජී අකුරුකුත් විය. හැරීගේ එක අපේ වඩ හොඳයි වගේ. ෆ්‍රෙඩ් හැරි ජර්සි අතරගෙන කීවේය. අනිවාර්යෙන් ඔයා පවුලි කෙනෙක් නෙමේ නම් එයා ඒකට ගොඩක් මහන්සි වෙනවා. ඇයිරුන් ඔයාලේ වැඳගත්තේ නැත්තේ? ජෝර්ජ් ජැසුවේ ඉක්මන් කරන්න ඇඳගන්න. ඒව ලස්සනයි. ලස්නේ මට මෙරුන් පාට පෙන්නන්න බෑ. ඒ හිතමතින් දම්මින් ඔන් කෙන්දිරි ගෑවේය. ඔයාගේ කිය ලියුමත් තිබ්බ නැද්ද? ජෝර්ජ් සැලකිලිමත් වෙමින් නැසුවේ. මං හිතන්නේ එයා හිතන්නේ ඔයාට ඔයාගේ නම අමතක වෙන්නේ නැහැ කියලා. ඒත් අපි මෝඩ නෑ. අපි දන්නවා අපිට කියන්නේ ජෙඩ් සහ ජෝ ෆෝජ් කියලා. මොකද්ද මේ සද්දේ? පර්සි වීස්ලි දන්දන මූණින් යුතු දොරෙන් ඇතුල තිබුණේය. ඔහු තම පාර්සා දිගහරමින් සිටි බව පෙන්නේ. ඔහුත් තම අතින් පොඩි වූ ජර්සියක් එල්ලාගෙන ආ නිසයි ෆ්‍රෙඩ් ඒ උදුරා ගත්තේය. පී කියන්නේ ප්‍රිෆෙක්ට්. ඒක ඇඳගන්න පර්සි ඉක්මන් කරන්න. අපි ඔක්කොම අපේම ඇඳලා ඉන්නේ හැරීටත් එකල්ලවිලා. මට ඕනේ නියුන් ඌගේ කණ්ණාඩි කුට්ටම් වට්ටමින් ජර්සි ඌගේ හිස මතින් බැස්සෙමින් උත්සාහ කරදී ඔහු වහ කීවේ. එහෙනම් ඔයාල ශිෂ්‍යනායකත් එක්ක ඉඳගන්නෙත් නෑ? ජෝර්ජ් කීවේය. නත්තල් තියෙන්නේ පවුල වෙනුවෙන්. ඔවුන් පර්සිගේ අද්දෙපසට තද වෙන සිජ්ජාසිය බස්සව ඔහු කාමරෙන් එළියට ඇදගෙන ගියහ. හැරීගේ මුළු ජීවිතයට මෙවැනි නත්තා රැකෑමක් ලැබී තිබුණේ නැත. රෝස් කළ මහත කළුකුම්ම සීයා තම්බපුසා රෝස් කළ අර්ධපර සොසේජස් දීසි බටර් රෙදි උබෝංචි බඳුන් හොඳ උකු සහ රසවත් ක්‍රෑන්බෙරි සෝස් දෙමු රිදී බෝට්ටු තමේචි අසල අඩියෙන් අඩියට මායාකරුවන්ගේ බොන් බොන් ගොඩවල් වලින් සාදේ රසවත් සහ විනෝදමත් වී තිබිණි. මේ අනර්ගතයගේ දර්ශවරු හැම විට මිල් දී ගත් ඇතුළට ඔවුන්ගේ කුඩා ප්ලාස්ටික් සෙල්ලම්බඩ සහ ඔවුන්ගේ දූල් කඩදස් තොප්පි රිංගවා එන දූර්වල මගල් බොන් බොන් මෙන් නොවීය. හැරි ෆෙඩ් සමග එක්වී මායාවරුන්ගේ බොන් බොන් එකක් දෙපස රැද්දේ. ඒ නිකාම් පිපුරුනේ නැත. ඒ කාලතුවක් වහනක් මෙන් මහණින් පිපිරි ඔවුන් සියල්ලම නිල් පැහැදුමාරින් වැසී ගියේය. ඒ අතරේ අතලොදින් පණ ඇති සුදුමියන් කීප දෙනෙකු සහ රියල් අද්මිරාල් තොප්පියක් එළියට විසිවිය. ඉහළ තිබූ ප්‍රධාන මේසියුන් ඩම්බල්ඩෝ තම මුල් මායා තොප්පිය වෙනුවට මලින් ගැවසීගත් රවුන් තොප්පිය පැඳ ප්‍රොෆෙසර් ෆ්ලිට්වික් විසින් කියවූ විහිළුවකට සතුටින් සිනාසෙමින් සිටියේය. කළුකුම් මස්වලට පසු උණු අත්තල් පොඩින්ද පැමිණියේ. තම් පුඩින් කෑල්ලේ තිබූ රිදීසි කල් එකක් හැපී පර්සගේ දත යන්තම් නොකඩී බේරණි. හැග්‍රිඩ් වයින් බම් ප්‍රමාණය වැඩිවත්න ටිකෙන් ටික රතුවන හැරී දුටුවේය. අන්තිමේ වූ ප්‍රොෆෙසර් මැගුණගල්ගේ කාම්බුල සිපගත්තේ හැරීගේ පුදුමයට ඇසිනාසී මූණ රතු කරගත්තය. ඇගේ තොප්පිය පසකට ඇලවිය. අවසානයේ හැරි මේසෙන් නැකට යනුට බොන් බොන් වලට අමතර බොහෝ දේවලින් අත්බර වී තිබිණි. එහි පුපුරන්නේ නැති ලුමිනස් බැලුම් පෙට්ටිය තමන්ටම ඉන්නෙක් මවාගන්න කට්ටලයක් සහෝගේ අලුත්ම චෙස් කට්ටලේ විය. සුදුපාට මීයන් අතුරු දන්වී සිටියෙන් උන් නොරිස් මාත්‍යමගේ නත්තල් කෑම්බවට පත්තේය හැරීට හැඟිණි. හැරීසා විශ්වසෝයරන් මුළු සැන්දෑම පිට්ටනියේ හිම බෝල ගසා ගනිමින් සතුටින් ගත කළ ඉන්පස් සීතලේ තෙමීගෙන හුස්මල්ලමින් වූ ග්‍රිෆින්ඩෝ පොදුකාමරේ ගිනි උඳුන වෙත ආවෝය. එහිදී හැරි තම චෙස් කුට්ටම් විරුද්ධ කළේ පළමුවට රොන් විශිෂ්ට ලෙස පැරදුණිය. ඔහු සැක්කලේ පැස තමන්ට එතරම් උදව් කිරීමට ඉදිරිපත් නොවුනා නම් ඒ තරම් නරක විදියට පැරදෙන්නේ නොමැති බවයි. කළුකුම් සැන්විච් ක්‍රයිම් බෙඩ් ට්‍රයිෆල් සහ ක්‍රිස්මස් කේක් වලින් සමන්විත ආහාර වේලකට පසු ඔවුන් නෝනාවටත්තට බඩ පිරී නිදි මතුවින් පර්ස් තම ශිෂ්‍යනායක බැජ්ජක හොරගම් කර ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් පස්පස ග්‍රිෆින්ඩෝ කුළුණු පුරා පන්නු බලනවා හැරෙන්නට වෙන යමක් කළ නොහැකි විය. ඒ හැරී ළඳ හොඳම නත්තල් දිනි විය.
නමුත් දවස පුරාම යමක් ඔහුගේ මනසේ හොල්මන් කරේය. ඔහු තම ඇඳට ගිය පසු ඒ ගැන සිතීමෙන් නිදහස් තිබිණි. අදිසි ලෝගුව, ඒ එව්වේ කවුද? රොන් කේක් සහ කලුකුන් මසින් කුස පිරි කාදර කරන්න කිසිම අද්භූත සිතුවිල්ලක් නොමැතුයේ තම් පෝස්ට අතර කර්ටනික පාත්තම විගසන ඉන්දට වැටනීය. හැරි ඇන්දේ පැත්තිකින් පහරන වී යටති බූ ලෝගුව දිරගත්තේ ඔහුගේ තාත්තගේ මේ ඔහුගේ තාත්තට අයිති වී තිබූ එකගේ ඔහු තම අත්තදිගේ ලෝගුවල ඉස්සායාමට ඉඩහැරීය. සිල්ක් වලටත් වඩා සින්දි, සුළඟටත් වඩා සැහැල්ලු, ඒ හොඳින් පාවිච්චි කරන්න ලිවම තිබුණේ එහෙමයි. ඔහුගේ ඇඳ පිවැලීමට අවශ්‍ය විය. ඔහු සෙමින් ඇඳින් බැස ලෝගුව තමා වටා උතාගත්තේ. තම කකුල් දෙක බිම්බල් විට සෙමෙන නිසා සඳ එළිය පමණක් දක්නෙන් ලැබුණි. ඒ විකාර විදියේ හැඟීමක් ඇති කළේ ඒ හොඳින් පාවිච්චි කරන්න. එක්වරම තමා හොඳින්ම අවදි වූවක් වැනි හැඟීමක් හැරීට දැන්නේ. මේ ලෝගුව තුල් තමාට මුල් හොග්වාර්ට්ස් පාසලම වියුත්ත වී තිබේ. අඳුර තුල් නිහඬව සිටගෙන සිටි හැරීගේ සිත උද්‍යෝගයෙන් පිරී ගියේ. ලෝගුව තුල ඔහුට ඕනෑම තැනක් ගියේක ඕනෑම තැනක ෆ්‍රීජ් කවදාවත් දැනගන්නේ නෑ. රොන් ඉන්දෙන් ගෙරෙව්වේ හැරි ඔහු අවදි කළ යුතුද? යමක් ඔහු ඉන් වැළැක්විය. ඔහුගේ තාත්තගේ ලෝගුව ඔහුට දැන්නේ මේ වතාවේදී මුල් වරට ඔහුට ඒ තනිව පාවිච්චි කිරීමට අවශ්‍ය බවයි. ඌ රාසින් කාමරයෙන් එළියටත් පඩිපෙළ පහළටත් පොදු කාමරේ හරහත් ගොස් පින්තූරයේ පිටපස ගුලට රිංගුවේය. කවුද ඔතන? මහත කාන්තාව ඇසුව අය. හැරි කිසිවක් කීවේ නැත. ඔහු වහ වහ කොල්ඩෝ පහළට ඇවිත ගියේය. කුහුටද ඔහු යා යුත්තේ? ඌ නැවතුණිය. ඌගේ හදවත වේගයෙන් ගැහි. ඔහු මදක් සිතුවේ. ඉන්පසු ඔහුට අදහසක් ආවේ. පුස්තකාලේ තහනම් කොටස ඔහුට කැමති තරම් වෙලා කියවිය හැකි ෆ්ලැමල් යනු කවුද සොයා ගන්න අතෙක් කියවිය හැකිය. තම ඇඟවට අදිසි ලෝගුව තදින් නොතා ගනිමින් ඔහු ගමන ආරම්භ කළේය. පුස්තකාලේ ඝන අඳුරින් පිරි අද්භූත භයානක බවින් පිරී තිබුණි. හැරි පොත්‍රාක් අතරින් අනතරේ ලාම්පුවක් පත්තු කරගත්තේය. ලාම්පුව පෙන්නේ වාතය තුළ පාවෙන්නක් මෙනි. ඒ තම අතින් අල්ලාගෙන ඉන්න බව හැරීට දැන්නත් ඒ පෙන්නේ භයානක ලෙසයි. තහනම් කොටස තිබුණේ පුස්තකාලේ පටපත කොටසේ. ඒ පුස්තකාලයේ ඉතිරි කොටසින් වෙන් කළා නු උඩින් පරිස්සමින් පරිමින් වූ මාතෘකා කියවීමෙන් තම ලාම්පු එසවුවේය. ඒ වයින් වැඩි යමක් කියුනේ නැත. පොතු ගැලවෙන බොඳ උන්න රන් පැහැකුරු වලින් කියුනේ හැරීට නොතෙන්න භාෂාවකි. සමහර විට ඒවට මාතෘකාවක් තිබුණේම නැත. එක පොත කළු පැහැ පැල්ලමත් තිබුණේ ලේමෙන් භයානක පෙනුමක් දුන්නේය. හැරීගේ බෙල්ල පිටවස කේස ඉලිප්පුණිය. සමහර විට ඔහුගේ මවා ගත්තා විය හැක. එහෙම නැති වෙන්නත් පුළුවන්. නමුත් පොත්තනේ සිහි නැති වෙන තරමේ කෙන්දිරි ලක්කාවේ හරියට ඒවා මේ නොසිටු තුවයේ සිටින බව දැනගත්තාක් මෙනි. ඌ කොහින්නෝ පටන් ගත යුතුය. ලාම්පුව පරිස්සමින් බිම දැපූ ඔහු පහළම රාක්කේ සිත්ගන්න අසුළු පොතක් සෙව්වේය. විශාල කළු සාරි දීපෑ පොතක් ඔහුගේ ඇස ගැටිනි. එහි බර නිසාම ඌ අමාරුවෙන් එළිය නැද්දේය. ඒ තම ධනීසමත් සමග වැර කරමින් විවෘත කළේය. ඇඟට කිඳා බයින ලේසල්ත වෙන කෑ ගෙල්ලකින් විසින් නිශ්ශබ්දතාව බින්දේය. පොත හූ කියන්නට පටන් ගෙන තිබේ. හැරි වහ පොත වැසේ. නමුත් වේදනාවෙන් සහ කෑ ගැසිල්ල නැති වී නැත. ඒ ශබ්දය වැඩිවීමින් නොකැන්න කං අඩි පුපුණ තරමේ සරයකට ආවේය. හැරි පසට විසුවෙන් ලාම්පු හැපුණේ වහ නිවී ගියේය. බයෙන් සැලතු ඔහුට එළිය කොල්ඩෝවක දිගේ එන අඩි හඬක් ඇසුණි. ලතුන් දෙන පොත්‍රාක්කේ තුරට බූ ඔහු ඒ පැත්ත දිව්වේය. ඔහු දොර ළඟදී ෆ්‍රීච් පසු කළේ. ෆ්‍රීච්ගේ පළල් සුදු මැලියස් ඔහු දෙසම බැලුවේය. ඔහු දිගු කළ අතයටින් රිංගෝ හැරි කොල්ඩෝව දිගේ ගමන් කළේ. පොතේ අඳුනා තාමත් ඔහුගේ කන්තුල රැවදුන්නේය. ඔහු එක්කරම සන්නහ ඇඳුමක් කසල නතර විය. ඔහු පුස්තකාලින් ඇතට යාමක් ගැන සිතුවා මිස යන්නේ කොහෙදැයි සිතුවේ නැත. අඳුර නිසාම තමන් ඉන්නේ කොහෙදැයි ඌට හඳුනාගත් නොහැකි විය. කුස්සිය ළඟ සන්නාහ ඇඳුමක් තිබුණි. ඔහුගේ දැන සිටියත් ඔහුට තට්ටු පහක් ඉහලින් සිටිනවා විය හැක. ප්‍රොෆෙසර් කවුරු හරි ඇති සෑමතැනම ඇවිදිනවා නම් හරි කවුරු හරි පුස්තකාලේ තහනම් කොටස ගියොත් හරි කෙලින්ම ඔබතුමා ළඟට එන්න කියලා ඔබතුමා මට කිව්වේ. හැරීට තම් මූනේ ලේ හිඳින් දැන්නේ. හැරි සිටින්නේ කොහෙ වුණ ෆ්ලීච් එතෙන් දෙන්න කෙටි පාරක් දැන සිටින්නට ඇත.
මන්දෝගේ සිනිඳු වේගවත් කටල්ලන් ලං වැසිනිට විය. ඔහුගේ බීතිය වැඩි කරමින් ඊට පිරිසුදු නිස්ලිප්පය. තහනම් කොටසි හොඳයි. එයාල වැඩි ඈතක වෙන්න බෑ. අපි අල්ලගමු. ඉදිරිපස කෙළවෙනින් ස්නේප් සහ ෆ්ලීච් මතුවත්ම හැරී සිටි තැන මුල්ලද මිනිසොල්ව සිටියේ. අනිවාර්යෙන් ඔහුට හැරිය වෙන්නේ නැත. නමුත් ඒ ඊට ඉතා අපට කොල්ඩොවක් වුණෝ ළඟටම ආවොත් ඇගේ හැප්පීම ඉඩ තිබේ. ලෝගුවට ඔහු අත්තුරුදන් කළ නොහැක. ඔහු පුළුවන් තරම් නිහඬ පස්සෙන් පස්සට ගියේය. ඔහුගේ වම් පසින් දොරක් යන්තමට විවෘතව තිබුණි. ඒ ඔහුගේ එකම් බලාපොරොත්තු වෙන ඔහු හුස්ම තද කරන දොර නසෙල්වෙන් තෙහෙමීට ඇතුළට මිරිකා රිංගා ගත්තේය. ඔහුගේ සැනසිල්ලට ඔවුන් කිසිවත් දකින්නට පෙර ඔහුට දොරින් ඇතුල් වන්නට හැකි විය. ඔවුන් ඇරිය පසු කරගෙන කෙලින් මැවිත ගිය. ඇරී බිත්තියට හේතුයි තදින් හුස්ම ගනිමින් ඔවුන්ගේ අඩිහන්න මැකී යනු වසා සිටියේ. ඔහු බේරුණේ නූලිනි. ඔහු හැංගුණ කාමරේ කුමක්ද දැකීම තවත් තප්පර ගණනක් ගත විය. ඒ අමුතු පන්ති කාමරයක් විය. අමුතු හැඩේ පූටු සාමේස බිත්ති අසල ගොඩ ගසා දෙන්නේ. එහි පිරී ඉතින පාවිච්චි කර කඩදාසි කූඩයක්ද විය. නමුත් ඒ නොතිබී යුත්තක් මෙන් පෙන්යාමක් ඔහු දෙසට හරවා බිත්ති හේතු කර තිබුණි. ඒ ඈත් කිරීමට අවශ්‍ය නිසා කවුරුන් හෝ වහා තැබුවක් මෙන් විය. ඒ මහාර්ග කණ්ණාඩියක් විය. එව සිවිම තරම් උස්සූ අතර මෝස්ත දැමු රන් රාමුකින් මට වී කුරුළු කකුල් දෙක මත සිටවා තිබුණි. එහි ඉහළ වාක්‍යයක් කොටා තිබුණි. ඊව ශාතේව දහබේව මනෝන උමුකේවුණෝ නන් පේම. ස්නේප්ගේ සහ ප්ලීච්ගේ ශබ්දය මැකී කිය හැරීගේ බයසෙමින් හිතෙන් දියවි ගියේය. හැරි තමා දෙස බැලීමට කණ්ණාඩිය වෙත ලං විය. නමුත් කිසිම ප්‍රතිබිම්බයක් නොවිය. ඔහු ඒ ඉදිරිපිට හිරගත්තේය. ඔහුගේ කෑගසීම් වළක්වා ගැනීමට අතින් කටවසා ගත්තේය. ඔහු ආහැරුණේය. පොත කෑගසද්දී බය දන්න වෙලේටත්තලා වේගින් ඔහුගේ හදවත ගැහෙන්නට පටන් ගත්තේය. මන්ද ඔහු කණ්ණාඩියෙන් දුටු ඔහු පමණක් නොවේ. ලොකු සෙනඟක ඔහු පසපස හිටගෙන හිටි. නමුත් කාමරේ හිස්ය. වේගෙන් හුස්ම ගනිමින් ඔහු ආපස්සමින් කණ්ණාඩිය වෙත හැරුණේය. මෙන්න ඔහුගේ සුදුමැලි බය වූ ප්‍රතිබිම්බ සහිත පිටුපස මිනිසුන් දහ දෙනෙක් පත්තිය. හැරි තම උරෙහි සුඩින් පිටුපස බැලුවත් ඒ කිසිවෙක් නොවිය. ඔහුනු තදිසි වී සිටියේද? එහෙමත් නැත්නම් ඔහු අදිසි මිනිසුන් පිළ කාමරේ ඉන්නවද්ද? මේ කණ්ණාඩිය අදිසි වූවත් නැතත් ඔවුන්ගේ ප්‍රතිබිම්බ පෙන්වා විය හැක. ඔහු නැවත කණ්ණාඩිය දෙස බැලුවේ. ඔහුට පිටපසින් සිටගෙන සිටි කාන්තාව ඔහු සමග සිනාසී අත වෙනුමාය. ඔහු පිටපසට අත්දිකරත් වාතය පමණක් අතට දෙන්නේ. ඈ ඇත්තටම ඒ සිටිනම් ඔහුට ඇය වැල්ලිය හැක. නමුත් ඔවුන්ගේ ප්‍රතිබිම්බ ඔහුට ඉතා ළඟින් තිබුණත් ඔහුට ඔවුන් අතට අසුනේ නැත. ඒ සහ අනිත් අය සිටි කණ්ණාඩිය පමණි. ඇය ඉතා සුන්දර කාන්තාවක් වූ අය. ඇයට තදු රතු කෙස්සා ඇගේ ඇස් මග වගේමයි. වීදුරුවට ඉතා ලංව බලා හැරී සිටියේ. දීප්තිමත් කොළ පැහැ හරියටම එකම හැරේ. නමුත් ඉන් පසු දුටිය ඇඬන බවයි. ඇය සිනාසෙමින් සිටියත් ඒත් සමගම අඬයි. ඇය ළඟව සිටි උස කෙට්ටු කළු හිසකයද මිනිසා තමාත ඇගේ උර ඉසරවට දැම්මිය. ඌ කණ්ණාඩි පැළඳ සිටි අතට ඔහුගේ හිස කෙස් බොහෝ දුරට අවුල් වී තිබුණි. හැරීගේ මෙන් පිසුපස කෙස් ඉහළට විසි වී තිබුණි. හැරි කණ්ණාඩියට පුළුවන් තරම් ලං වූයේ ඔහුගේ නාසිතා ප්‍රතිබිම්බේ ගෑවෙන් නොගෑවෙන තරම් විය. අම්මේ ඔහු කෙඳරුවේ. තාත්තේ ඔහු සිනාසෙමින් හැරි දෙස බැලුවේ. හැරි සෙමින් අනෙක් මිනිස් දෙසත් බැලුවෙන් තමන්ගේ මෙන් කොළ පැහැ ඇස්සතියයි දුටුවේ. තමන්ගේ මෙන් නාස් දුටුවේ. හැරීගේ මෙන් ගෙඩි ගැසුණු දනි හිස්සත් කුඩා මිනිසකුදු විය. ජීවිතේ පළමුවතට හැරි තම පවුල දෙස බලාගෙන සිටි. පෝටවර උත්සම සිනාසෙමින් අත්තනුව අතර හැරි ආසාවෙන් ඔවුන් දෙස බලා සිටියේය. ඔහුගේ අත් වීදුරුව තදුයි ඇතුළට පැන ඔවුන් වෙත යාමට උත්සාහ කරන්නක් මිනි. ඔහු ඇතුළන්තෙන් දැවුණේය. අඩක් සතුටින් අඩක් මහ දුකකින් ඔහුගේ සිත පිරී තිබුණි. ඔහු කොපමණලා ඒ සිටගෙන සිටියද ඔහු නොදත්තේය. එහි වූ ප්‍රතිබිම්බය බඳු වූයේ නැත. එහි අහල පහල වූ ශබ්දයක් විසින් ඔහුගේ දැහන බිඳ දැම්මිය. ඔහුට මෙහෙ රැඳී සිටිය නොහැක. ඔහු ආපසු ඇඳට යාමට පාර සොයාගත යුතුය. ඔහු තම මවගේ මුණින් නැස් ඉවතර ගත්තේ මම ආපහු එන්නයි යැයි කොඳුරා වහා කාමරෙන් එළියට ගියේය.
ඔයාට තිබ්බ මා වැහැර වන්ඩ රොන් නොක් අඩු කීවේය. ඔයාට අදරයට ඉන්න පුළුවන් මං ආපහු යනවා. මට ඔයාටත් කණ්ණාඩිය පෙන්වන්න උනේ. මම ආසයි ඔයාගේ අම්මයි තාත්තයි බලන්න රොන් ආසාවෙන් කීවේය. මටත් ඕන ඔයාගේ පවුලේ ඔක්කොමලා බලන්න. ඔක්කොම විශ්ලාව ඔයාට පුළුවන්ගේ මට ඔයාගේ අනිත් අයියලා හැමෝමත් පෙන්වන්න. මට එයාලා ඕන වෙලාවක බලන්න පුළුවන් රොන් කීවේය. මේ පා සමාවලට අපේ ගෙදර එන්නේ ඒක නෙමේ. සමහර විට එකින් පින් මැන්නු මිනිස්සු විතරක් වෙන්න පුළුවන්. ෆැමිලි ගැන හොයාගන්න බැරි වුණේ අපරාදේ. මේ බේකන් හරි මොනාරි කන්න ඇයියා මුකුත් කන්නේ නැත්තේ? හරිට කන්නත් බැරිය වුන් තමන්ගේ දෙමාපියන් දුටුවේ. අද රැටත් ආපසු දකින්න ඇත. උන්ට ෆැමිලි ගැන අමතක විය. තව දුරටත් ඒ වැදගත් නොවිය. ඔළු තුනේ බල්ලා රකින්නේ මොනාද කියලා කාටද වැදගත්? ඒක ස්නේප්ගෙන් හොරකම් කරත් මොකද ඇත්තටම? ඔයා හොඳින්ද? රොන් ඇසුවේ. ඔයා අමුතුයි. හැරි බයෝයේ නැවත කණ්ණාඩි තිබ්බ කාමර හොයාගන්නට බැරි වෙයි යන සිතුවිල්ල. රොන්වත් ලෝගු ඇතුළට ගත්තාම අදරයට තවත් හෙමින් ගමන් කරන්න සිදුවේ. උන් පුස්තකාලයේ සිට හැරි ගමන් කළ මග අනුව කළුවර පටිකොළඩෝ දිගේ සොයන්නට උත්සාහ ගැනීම පැයක් පමණ ගත කළ. මාව සීතලේ ගල් වෙනවා රොන් කිවේ. ඒක අමතක කරලා ආපු යන් බෑ හැරි තරහෙන් කිවේ. මම දන්නවා ඒක මේ කොහේ හරි තියෙනවා. උන් විරුද්ධ පැත්තට යන උස මායාකාරීගේ අවතාරයේ පසු කළත් වෙන කිසිවක් දක්නට නොලැබිනි. රොන් තම යටිපස සීතලට මැරිලා යැකීමේ නඳුන තියන්න පටන් ගත් සතින් හැටියේ හැරි සන්න හැඳුන් දුටුව. ඒක මෙතන මේ මෙතන ඔව්. ඔවුන් දව තල්ලු කර ඇතුල්ලූ හැරි ලෝගු උරසින් පන්න බිම අතර කණ්ණාඩිය වෙත තිබ්වේය. ඔවුන් ඒ සිටි ඔහුගේ මවසා පියා ඔහු ඉදිරිපිට බැබලමින් සිටි. මේ බලන්න හැරි කෙඳුරුවේ. මට මුකුත් පේන්නේ නැහැ. බලන්න එයාල ඔක්කොම දිහා බලන්න. එයාල ගොඩක් ඉන්නවා. මට පේන්නේ එයා විතරයි. හරියට බලන්න කො මෙහෙන් මම හිටපු දැන හිටගන්න. හැරි අහකට උනේ. නමුත් රොන් ඉදිරින් ඉන්න විට ඔහුට තවදුරට තම පවුල පෙන්වන්නේ නැත. ඒ වූයේ පිජාමා ඇඳ මැඳ රොන් පමණි. අනික් අතරොන් තම් පිළිම්පුම දෙස ගල් ගැසී බලා සිටි. මන් දිහැ බලන්න ඔහු කීවේය. ඔයාට පේනවද ඔයාගේ මුළු පවුලම ඔයාගේ වැට හිටගෙන ඉන්නවා? නෑ මං තනියෙන්. ඒත් මං වෙනස්. මං ලොකුයි. අනික මම ප්‍රධාන ශිෂ්‍යනායකයා. මොකක් මම බිල්ට තිබුණා වගේ බැජ් එකක් ගහගෙන ඉන්නේ. මම නිවාස කුසලානේ ක්‍රෙඩිට් කුසලානේ අල්ලගෙන ඉන්නේ. ක්‍රෙඩිට් නායකයෙක් මම. නොන්තම් විශිෂ්ට දර්ශනයෙන් ඇස්කල් වගෙන උත්තාමෙන් හැඩි දෙස බැලුවේ. ඔයා හිතනවද මේ කණ්ණාඩි අනාගතේ පෙන්වනවා කියලා? එහෙම වෙන්නේ කොහොමද? මගේ පවුල ඔක්කොම මැරිලා ඉන්න මම ආපහු බලන්න. ඔයාට ඊයේ මුළු රෑම තිබ්බ මට තව ටික වෙලාවක් ඉන්න දෙන්න. ඔයා ක්‍රෙඩිට් කුසලානේ අල්ලගෙන ඉන්නවා විතරනේ. ඒක මොනවද බලන්න තියෙන්නේ? මට මගේ දෙමාපිය බලන්න ඕන. මාව තල්ලු කරන්න එපා. එලි කොල්ඩුවෙන් එක්වරම ආශබ්දයක් විසින් ඔවුන්ගේ සාකච්ඡාව නවත්තන ලදී. ඔවුන් කෙතනම් සද්දෙන් කතා කරා දැයි දෙදෙනාම දැන සිටියේ නැත. ඉක්මන් කරන්න. දොර්ලංගින් නොරිස් මහත්මියගේ ලුමිනස් පාඩස් මත වෙද්දී ඔවුන් ලෝගුව උන් මට දමාගෙන ඉබරවිය. ඔවුන් සහැරි නිහඬ වර්ණ සෙල්වී හිටගෙන හිටිය. දෙදෙනාම සිටි එකම දී ලෝගුව පූසන්තත් වැඩ කරනවාද බොහෝ කාලයකට පසු හැරි කාමරෙන් ඉවත්තිය. මේක එච්චර හොඳ නෑ. ඔ ෆ්ලීච් හොයාගෙන ගියා වෙන්න පුළුවන්. ඔට්ටු යූට අපි ඇහුන ඉක්මන්ට යන්. රොන් හැරීව කාමරින් නිවතට ඇද්දේය. ඊළඟ උදෑසන වෙනට තාමත් හිම දිය වී තිබුණේ නැත. හැරි චෙස් එල්ලම් කරමුද? රොන් කිවේ. බෑ. අපි පල්ලෙහාට යමුකෝ හැග්‍රිඩ් බලන්න. බෑ ඔයා යන්න. මං දන්න ඔයා මුණාගෙනද හිතන්නේ කියලා කණ්ණාඩියගන්නේ. ආපහු අදරයට යන්න එපා. ඇයියේ මම දන්නේ මට ඒක කරන් ගැන මහ නරක අදහසක් ආවේ. අනික දැන්නමත් ඔයා කීපාරක් යන්තම් බේරනවා. ෆ්ලීච් ස්නේප් නොරිස් මහත්මිය හැම තැනම යනවා. ඉතින් එයාල ඔයාව දකින්න නැතුව ඇවිල්ලා ඔයාගේ ඇඟේ හැප්පුණොත් මොකද වෙන්නේ? ඔයා ගිහින් මොකේ හරි හැප්පුණොත් මොකද වෙන්නේ? ඔයා හරියට හර්මයිනි වගේනේ කතා කරන්නේ. මම විහිළු ගන්නවා නෙමේ හැරි යන්න එපා. නමුත් හැරිගේ සිතේ තිබුණ එකම එක අදහසක් පමණි. ඒ අප කණ්ණාඩිය වෙත යන බව රොන්ටේ වැළක්විය නොහැකි බවත් පමණි. එම තුන්වෙනි දිනේ ඔහු පෙරදිනට වඩා ඉක්මනින් පාර හොයාගත්තේය. ඔහු කොපමණ වේගින් ගියද කිව්වොත් ඔහු මහා අණ්ඩඟමින් ගමන් කළේය. නමුත් ඔහුට කිසිවෙම මුණ ගැසුණේ නැත. එහිදී ඔහුට නැවතත් තමා සමග සිනාසෙන් තම මවසා පියා මුණ ගැසිනි.
ඔහුගේ එක්සිහියක් ඉනස් සතුටින් හිස් වැනුවිය. හැරි කණ්ණාඩි ඉදිරිපස බිම වාඩි විය. ඔහුට මේ තම පවුල සමග සිටීම වළක්වන්න කිසිවක් නොවිය. කිසිවක්ම නොවිය. එකක් හැර. ඉතින් හැරි ආපහු ආවද? හැරිට තම ඇතුළාන්තෙම අයිස් වලට පත් වෙන්නක් මෙන් දැන්නේ. ඔහු පසුපස බැලියේ. බිත්ති අසල උබංකුවකින් දෙන සිටි වෙන කවුරුත් නොව ඇල්බස් ඩම්බල්ඩෝය. හැරි ළඟින්ම ඔහුව පසු කරගෙන ආවා විය හැක. කණ්ණාඩිය ළඟට යමින් විසෙලින්නා නිසා හැරි ඔව දැක්කේ නැත. මම ඔයාව දැක්කේ නෑ සර්. තමන්ගේ ළඟම ඉන්න කෙනෙක් නොපෙනෙන එකත් අමතුයි. ඩම්බල්ඩෝ කීවේ හැරිගේ සැනසිල්ලට සිනාසුනේ. ඉතින් මේසෙන් බැසවිත් හැරි ළඟ විම්මින්ද ගනසමින් ඔව ඇසුවේය. ඔයත් මීට කලින් මේ වශා කණ්ණාඩිය සතුන් ලැබු සිය ගාණක් වගේ. මම ඒකේ නම ඒ විදිය කියලා දැනගෙන හිටියේ නෑ සර්. ඒත් මං හිතන ඒකෙන් වෙන්නේ මොකද්ද කියලා ඔයා මේ වෙනකොට දැනගෙන ඇති. ඒක ඒක මට මගේ පවුල පෙන්නනවා. එතකොට ඒක ඔයාගේ යාළුවා රොන්ට පෙන්නනවා. එයා ශික්ෂණයක් හැවිලා ඉන්නවා කියලා. ඔයා කොහොමද දන්නේ? මට අදිසි වෙන්න ලෝගුවක් ඕන වෙන්නේ නෑ. ඩම්බල්ඩෝ කණ්ණාඩියෙන් කිව්වේ. දැන් ඔයාට හිතන්න පුළුවන් වශා කණ්ණාඩි අපි හැමෝටම පෙන්නන්න මොනවාද කියලා. හැරි හිසවනුවේ. මම පැහැදිලි කරන්නම්කෝ. මේ ලෝකෙ සතුටින් ඉන්න මිනිස්සෙක්ට පුළුවන් වශා කණ්ණාඩිය සාමාන්‍ය විදියට පාවිච්චි කරන්න. ඒ කියන්නේ එයා එක දිහාම එයා ඉන්න විදිහටම පෙනේ. දැන් මොනවාට තේරුණාද? හැරි සිතුවේ. ඒක අපිට පෙන්නන්නේ අපිට ඕන දේවල්. අපිට ඕන ඕනම දෙයක්. ඔහු සහනය ඩම්බල්ඩෝ සෙමින් කීවේය. ඒක අපිට පෙන්වන්නේ අපේ හිත පතුලෙම තියෙන අපි ගොඩක් ආශ කරන දෙයක්. ඊට අඩුවෙනුත් නෙමේ වැඩියෙනුත් නෙමේ. ඔයා ඔයාගේ පවුලේව කවදාවත් දැනගෙන හිටියේ නැහැ. බලන්න එයාලා ඔයා වටේම ඉන්නවා. රොන් වීස්ලි හැමදාම තමන් ගයියල් නිසා අවසක් සේරුවට ලක් වුණා. ඒ නිසා එයා හැමෝටම වඩා හොඳම කෙනා විදිහට තනියම හිටගෙන ඉන්නවා දැක්කා. මොනවා වුණත් මේ කණ්ණාඩි අපිට දැනුමක් දෙන්නෙත් නෑ, ඇත්තක් දෙන්නෙත් නෑ. මිනිස්සු ඒක ඉස්සරහ නාස්ති වෙලා තියෙනවා. එයාලා දැකපු දේ ඇත්ත කියලා හිතලා වැඩ කරපු අය. එහෙම නැත්තම් ඒකෙ පෙන්න දේ ඇත්තද කියලා. එහෙම වෙන්න පුළුවන්ද කියලා හිතන්නේ පිස්සු හැදිච්ච අය ඉන්නවා. හෙට අපි කණ්ණාඩි අලුත් තැනකට ගෙනියනවා හැරි. මම ඔයාගෙන් ඉල්ලනවා ඒක අපා හොයන්න යන්න එපා කියලා. ඔයාට කවදා හරි ඒක දකින්න ලැබුණොත් ඔයා දැන් ලෑස්ති කියලා හිතනවා මම. හීනවල අතරමං වෙලා ජීවත් වෙන්න අමතක කරන්න එපා. ඒක මතක තියාගන්න. දැන් ඔයා අරයාගේ ලෝගුව දාගෙන මෙතනින් පිට වෙලා ඇඳට යන්න ඕනේ. හැරි නැගිට්ටේය. සර් ප්‍රොෆෙසර් ඩම්බල්ඩෝ, මට ඔයාගෙන් දෙයක් අහන්න පුළුවන්ද? අනිවාර්යෙන්. ඔයා දැන් කදිත් ඒකනේ. ඩම්බල්ඩෝ සිනාසුනේ. එහෙනම් ඔයාට පුළුවන් තව එක දෙයක් අහන්න. ඔයා කණ්ණාඩිය දිහා බලපුවම මොකද පේන්නේ? මම මට පේනවා මම ඌල් වලින් ගොතුම ඝනකම් මේස් ජෝඩුවක් අල්ලගෙන ඉන්නවා. ඔහු හැරි දෙස බලා සිටියේ. කෙනෙක්ට කොච්චර මේස් තිබ්බත් ඇති වෙන්නේ නැහැ. ඩම්බල්ඩෝ කීවේ. තව නත්තලක් ඇවිත් ගියා. මට එක මේස් ජෝඩුවක්වත් ලැබුණේ නැහැ. මිනිස්සු හිතන්නේම පොද්දෙන්ද? හැරි ඇඳට ගියපස ඕට සිඳින ඩම්බල්ඩෝට සම්පූර්ණ ඇත්ත කීවේ නැති බව. ඒ තින් පසුස්ක බැසෝගේ කොට්ටේ ඉවතට වීසි ගනමින් සිතුවේ අතිශය පුද්ගලික කරුණක් බවයි.